කොහොමද? ඉතින් ඔන්න මම පහුගිය දවසක කරා ස්ටයිලින් ටිප්ස් වල එපිසෝඩ් 1 එක. ඒක මම කතා කරේ කාන්තාවන්ගේ යට ඇඳුම් සම්බන්ධයෙන් නැත්නම් පැන්ටීස් සම්බන්ධයෙන්. ඉතින් ඒ වීඩියෝ එක කරාට පස්සේ ගොඩාක් දෙනෙක් මගෙන් රික්වෙස්ට් කරලා තිබ්බා කොහොමද හරියට බ්‍රා එකක් තෝරගන්නේ, බ්‍රා එකක් කොහොමද අපේ සයිස් එක හරියට බලාගන්නේ, කොහොමද මේ වගේ ගොඩක් විස්තර එක්ස්ප්ලেইন කරන තව වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් ඒ හින්දා මම හිතුවා අද එපිසෝඩ් 2 එක වශයෙන් කාන්තාවන්ගේ බ්‍රාස් ගැන කතා කරන්න. එහෙනම් ඊට බලමු මොනවද මේ විස්තර කියලා. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ බ්‍රා එකක් කියන්නේ ඇත්තට ඕනම ගෑනු කෙනෙක්ට ප්‍රශ්නයක් ඇති වෙන දෙයක්. ඉස්සෙල්ලම බ්‍රා එකක් ගන්න ගිය දවසත්. මොකද අපිට හරියන සයිස් එක මොකක්ද? කප් සයිස් එක කොයි වගේ එකක්ද? කොයි වගේ බ්‍රාස් අපි ගන්න ඕනේ? මේ වගේ ගොඩාක් ප්‍රශ්න අපිට ඇති වෙනවා. හරියට තමන්ගේ ඇඟට ෆිට වෙන බ්‍රා එකක් තෝරගත්තේ නැති වුණාම ගොඩාක් ප්‍රශ්න වලට අපිට මුහුණ දෙන්න වෙනවා. විශේෂයෙන්ම කිව්වොත් එහෙම අපේ කොන්දේ ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒත් එක්කම අපේ බ්‍රෙස්ට් එක උනත් ගොඩක් එල්ලිලා වැටෙන්න පුළුවන්. හරි ෆිටඩ් බ්‍රා එකක් නොවුනොත් ඕනට වඩා තද බ්‍රා එකක් වුණොත් අපේ ඇඟේ මෙන්න මේ තුනටිය පැත්ත, ඒ කියන්නේ පිටිපස්සෙන් බැලුවම එන ෂේප් එක උනොත් ටික කාලයක් යනකොට අපි වැරදි බ්‍රා එකක් නම් කාලයක් තිස්සේ අපි අඳින්නේ අපේ ඇඟේ හැඩයන් පවා වෙනස් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ගොඩක් තද බ්‍රා ස්ට්‍රැප්ස් තියෙනවා නම් ගොඩක් අයගේ මම දැකලා තියෙනවා උරහිස් වල මේ බ්‍රා ස්ට්‍රැප් එක තදට අඳින අයගේ උරහිස්ස අර මෙහෙම එක ගානට නැහැ. මෙහෙම හරියට බ්‍රා ස්ට්‍රැප් එක තියෙන වදින තැන විතරක් මෙන්න මෙහෙම අර යටට ගිහිල්ලා ගිලා බැසිලා තියෙන අවස්ථාවල් තියෙනවා. ඉතින් මේ වගේ ශාරීරික ව්‍යාකූලතාවයන් ගොඩක් ඇති වෙන්න පුළුවන් වැරදි බ්‍රා සයිස් එකක්, වැරදි බ්‍රා එකක් ඇඳීමේ. ඉතින් ඒ හින්දාමයි අපි දැනගන්න ඕනේ අපේ ඇඟට හරියන, අපේ සයිස් එකට හරියන බ්‍රා එකක් තෝරගන්න විදිය. ඉතින් අපි දැන් බලමු කොහොමද අපේ ඇඟට හරියන බ්‍රා එකක් තෝරගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ ටේප් එකක් අරගෙන තමන්ගේ පපු ප්‍රදේශයේ මැන ගන්න අවශ්‍යයි. ඉතින් මේකට මෙෂර්මන්ට්ස් දෙකක් ඕනේ. එකක් ඇවිල්ලා අපේ අන්ඩර් බස්ට් එකේ තියෙන මෙෂර්මන්ට් එක. ඉතින් මෙන්න මේ රූපරාමයෙන් ඔයගොල්ලන්ට පේනවා කොහොමද මේ මෙෂර්මන්ට් එක ගන්න කියලා. ඉතින් සාමාන්‍යයෙන් අඟල් වලින් තමයි මේ මෙෂර්මන්ට් එක ගත යුත්තේ. එතකොට තමයි හරියටම අපිට බෑන්ඩ් සයිස් එක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ අන්ඩර් බස්ට් එකේ සයිස් එක තමයි අපි බ්‍රා එකේ බෑන්ඩ් සයිස් එක විදිහට කියන්නේ. නැත්නම් බ්‍රා එකේ අපි සාමාන්‍යයෙන් කියනවානේ 32ද 34ද 36 38 අර එහෙම කියනවානේ. අන්න ඒකේ තමයි මෙන්න මේ බෑන්ඩ් සයිස් එක කියලා අපි කියන්නේ. ඊට පස්සේ වඩාත්ම වැදගත් වෙන්නේ කප් සයිස් එක. ගොඩාක් දෙනෙක් බෑන්ඩ් සයිස් එක හරියට ගත්තට කප් සයිස් එක ටිකක් වැරදියට ගන්න වෙලාවල් තියෙනවා. ඉතින් කප් සයිස් එක එතකොට කොහොමද අපි මැනගන්නේ? කප් සයිස් එක මැනගන්නේ අපේ පිළියුණු වල තියෙන ලොකුම ස්ථානය. කියන්නේ සාමාන්‍යයෙන් හරියට නිපල් එක හරියෙන් යන හරිය අපි ටේප් එකකින් මෙන්න මේ රූපේ රාමුවේ තියෙන විදිහට මැනගන්න ඕනේ. මේ මෙෂර්මන්ට්ස් දෙක ගත්තම අපේ ෆුල් බස් සයිස් එකෙන් අඩු කරන්න ඕනේ බෑන්ඩ් සයිස් එක. ඒ දෙක අතර තියෙන වෙනසෙන් තමයි අපිට පුළුවන් අපේ කප් සයිස් එක මැනගන්න. නිකමට හිතන්නකෝ දැන් මම උදාහරණයක් විදිහට ගන්නම්. ඔයගොල්ලන්ට මෙතන chart එකෙන් පේනවා ඇති කොහොමද මේ කප් සයිස් එක මයින්නේ කියලා. දැන් මේකේ කියන විදිහට අපේ හිතන්නකෝ සාමාන්‍ය බෑන්ඩ් සයිස් එකයි normal full bust size එකයි අඟලක වෙනසක් තියෙනවා කියන්නකෝ. සාමාන්‍යයෙන් අඟලක වෙනසක් තියෙනවා කියලා කිව්වම අපිට ගන්න පුළුවන් අපේ normal A cup size එක. ඒ කියන්නේ සාමාන්‍ය බ්‍රා එකක් අපිට අඳින්න පුළුවන්. ඕනම බෑන්ඩ් සයිස් එක ෆස්ට් සයිස් එක. ඊට පස්සේ ටිකක් අඟල් දෙකක වෙනසක් තියෙනවා නම් අපි කියනවා ඒකට B cup එකක් කියලා. අඟල් 3ක් නම් C cup එකක්, අඟල් 4ක් නම් D cup එකක්, අඟල් 5ක් නම් double D කියන cup එක. ඉතින් ඔයිට වඩා තවත් අපිට වෙනස් ටිකක් ලොකු බස් සයිස් තියෙනවා නම් ඊට වඩාත් බ්‍රා සයිසස් ලංකාවේ සමහර තැන්වල තියෙනවා. හැබැයි මම දැනුවත් double D වෙනකන් සාමාන්‍යයෙන් ටිකක් ප්‍රසිද්ධ ඇඟලුම් හල් වලින් අපිට මේ බ්‍රාස් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් ඊළඟට ගිහින් බලමු මේ බ්‍රා එක දැන් දැනට ඔයගොල්ලෝ අඳින බ්‍රාස් වල තමන්ට මේක ෆිටඩ්ද නැද්ද කියලා බලාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලම බලන්න ඕනේ තමන්ගේ දැන් එදිනෙදා අඳින බ්‍රාස් වල ස්ට්‍රැප් එකෙන් බලන්න ඕනේ. ස්ට්‍රැප් එක සාමාන්‍යයෙන් ගොඩාක් අපේ හැම නිකන් ගොඩාක් අපේ අර මම කලින් කිව්වා වගේ මසල්ස් තද වෙලා මෙහෙම තියෙන බ්‍රා එකේ ස්ට්‍රැප් එක අයින් කරාට පස්සේ ඒ බ්‍රා එකේ ස්ට්‍රැප් එක ඇඟේ පාර හිටලා තියෙන්න බෑ.
ඇඟේ පාර හිටලා තියෙනවා නම් ඒ කියන්නේ අපිට තද බ්‍රා එකක් තමයි මේ තියෙන්නේ. ඊට අමතරව මේ බ්‍රා ස්ට්‍රැප්ස් දෙක සාමාන්‍යයෙන් නිතර මෙහෙම හැලෙන සුළුයි නම් ඒ කියන්නේ අපිට ස්ට්‍රැප් එක ගොඩක් ලූස් ස්ට්‍රැප් එකක් තියෙනවා. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම අපේ කප් එකෙන් දෙපැත්තේ විශේෂයෙන්ම මේ උඩු කොටසේ කෑලි දෙකක් දෙපැත්තට පැනලා තියෙනවා නම් ඉස්සරහින් සහ දෙපැත්තෙන් ඒ කියන්නේ අපිට අපි අරගෙන තියෙන බ්‍රා එක අපිට වඩා ටිකක් තද. කියන්නේ කප් සයිස් එක අඩු සයිස් එකක් තමයි අපි අරගෙන තියෙන්නේ. ඒත් එක්කම වැඩි සයිස් එකක් නම් ගොඩක් වෙලාට වෙන්නේ කප් එක පොඩ්ඩක් අර ඇකිලිලා වගේ තමයි තියෙන්නේ. මොකද අපේ බස්ට් එක ඒකට සම්පූර්ණයෙන් ෆිල් වෙන්නේ නැති හින්දා. ඊට පස්සේ අපේ ඇඟ අනිත් පැත්ත කියන්නේ පිටිපස්සෙන් බැලුවොත් එහෙම ගොඩක් අපේ තුනට කියන්නේ පිටේ මසල්ස් ටික මෙහෙම ගොඩක් එකතු වෙලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් තද බ්‍රා එකක්. බෑන්ඩ් සයිස් එක තද බ්‍රා එකක් ඒක. ලූස් වට නම් තියෙන්නේ ගොඩක් වෙලාවල් වලට බ්‍රා එක මෙහෙම උඩ ගහන්න බලනවා ලූස් බ්‍රා එකක් නම් ඒ ලූස් බ්‍රා එකක් මේ දෙකේ හරි ප්‍රමාණය වෙන්නේ අපි බෑන්ඩ් එක සම්පූර්ණයෙන් බ්‍රා එක ඇඳලා පස්සේ ඇඟිලි දෙකක් පිටිපස්සෙන් අපි බ්‍රා බෑන්ඩ් එක ඇතුළට ඉන්සර්ට් කරන්න පුළුවන් වෙන තරමේ ස්පේස් එකක් තමයි පර්ෆෙක්ට් බ්‍රා සයිස් එකක් විය යුත්තේ. ඉතින් මෙන්න මේ වලින් තමයි අපිට බලන්න පුළුවන් අපිට සරිලන බ්‍රා එකක් අපි ඇඳලා තියෙන්නේ නැත්තේ කියලා. ඉතින් මම හිතනවා මේ කලින් අපි දාපු රූපරාමු වලින් ඔයගොල්ලන්ට හරි අවබෝධයක් එන්න ඇති කියලා. දැන් අපි ගිහිල්ලා බලමු එහෙනම් මොනවාද මේ තියෙන බ්‍රා ටයිප්ස් කියලා. ඉස්සෙල්ලම බ්‍රා ටයිප් එක තමයි ටී-ෂර්ට් බ්‍රා එකක් කියලා කියන්නේ. ටී-ෂර්ට් බ්‍රා එකක් කියන්නේ ඒක සීම්ලස් බ්‍රා එකක්. ගොඩක් වෙලාවල් වලදී අපි සමහර ඇඳුම් ඇඳව බ්‍රා එකේ දැන් ඉරි වගේ අර මැහුම් පාරවල්, ලේස් පාරවල් එහෙම පේනකොට ඒක කැතට පේන්න ගන්නවා. ඉතින් ඒක නිසා ගොඩක් වැදගත් හැම කෙනෙක් ගාම මෙන්න මේ විදිහේ ටී-ෂර්ට් බ්‍රා එකක් තියෙන එක. මොකද ගොඩක් ටී-ෂර්ට්ස් වලට ඒක ගොඩක්ම වටිනවා. ගොඩක් බොඩි ෆිටඩ් ටී-ෂර්ට්ස් වලට එහෙම මේ වගේ බ්‍රා එකක් තමයි ඇඳිය යුත්තේ. එතකොට බ්‍රා එකේ අර සීම්ලස් කම හින්දා සීම්ලස් එජස් හින්දා ඒක බ්‍රා එක කැපිලා පේන්නේ නැහැ. ඊළඟ බ්‍රා ටයිප් එක ඇවිල්ලා පුෂ් අප් බ්‍රා එකක්. පුෂ් අප් බ්‍රා එකක් සාමාන්‍යයෙන් අපි උත්සව අවස්ථාවකට යනකොට විශේෂයෙන්ම ගොඩක් කර කැපිලා තියෙන ඇඳුම් අපි අඳිද්දී පුෂ් අප් බ්‍රා එකක් අඳින එකෙන් අපිට පුළුවන් අපේ බ්‍රෙස්ට් ඒරියා එක තව ටිකක් එන්හාන්ස් කරගන්න. ගොඩක් හොඳ ක්ලීවේජ් එකක් කැපිලා පේන විදිහට අපිට අඳින්න අවශ්‍යතාවයක් තියෙනවා නම් සාමාන්‍යයෙන් පුෂ් අප් බ්‍රා එකක් තමයි ගොඩක් හොඳ. මොකද ගොඩක් හොඳ සපෝට් එකක් අපේ බස්ට් එකට හම්බ වෙන නිසා. ඊළඟට කතා කරන්නේ ටිකක් බස්ට් එක අඩු කෙනෙක් නම් මේ බ්‍රා එක විශේෂයෙන්ම ඔයා ගාව තිබිය යුතුයි. ඒ ඇවිල්ලා පැඩඩ් බ්‍රා එකක්. සාමාන්‍යයෙන් පැඩඩ් බ්‍රා එකකින් අපිට උදව් වෙනවා අපේ තියෙන බස්ට් සයිස් එකට වඩා ටිකක් බස්ට් එක ලොකු කරලා පෙන්නන්න අපිට උදව් වෙනවා. ඉතින් ඒක නිසා ටිකක් බස්ට් එක අඩු කෙනෙක්ට නම් විශේෂයෙන්ම පුළුවන් මෙන්න මේ වගේ පැඩඩ් බ්‍රා එකක් පාවිච්චි කරන්න. ඉතින් පැඩඩ් බ්‍රා එකක් වගේම non පැඩඩ් බ්‍රාසුත් තියෙනවා. විශේෂයෙන්ම අපි ගොඩක් වෙලාවට ගෙදර එහෙම ඉන්නකොට සැහැල්ලුවෙන් ඉන්නනේ කැමති. ඉතින් ගොඩක් වෙලාවට අපි එතකොට අනින්න කැමති මෙන්න මේ වගේ සාමාන්‍ය non පැඩඩ් බ්‍රා එකක්. විශේෂයෙන්ම ගොඩක් ලොකු බස් එකක් තියෙන කෙනෙක්ට නම් ඒ අයත් ගොඩක් දුරට කැමති මේ වගේ පැඩඩ් නැති බ්‍රා එකක් අඳින්න. ඊළඟට ඇවිල්ලා මෙන්න මේ වගේ අන්ඩර්වයර් සහිත බ්‍රාස් එනවා. මේ බ්‍රාස් ගොඩාක් හොඳයි ටිකක් ලොකු බස් එකක් තියෙන කෙනෙක්ට බස්ට් එකට ගොඩක් හොඳ සපෝට් එකක් දෙන්න. නැත්නම් හැඩේ ලස්සනට තියාගන්නත් මේ අන්ඩර්වයර්ස් තියෙන බ්‍රාස් ගොඩාක් වැදගත් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් වෙළඳපළට ගියාම මේ විවිධ වර්ගයේ බ්‍රාස් ඕගොල්ලන්ට ඇඳලා බලලා තමන්ගේ ඇඟට පහසු සැහැල්ලු සහ තමන්ගේ බ්‍රෙස්ට් එක එන්හාන්ස් වෙන විදිහේ බ්‍රා එකක් තෝරගන්න. ඊළඟට විශේෂයෙන්ම මේ කප්ස් ගැන කතා කරද්දී කවරේජ් එක ගැනත් තියෙනවා. ෆුල් කප් බ්‍රාස් තියෙනවා, සෙමි කප් බ්‍රාස් තියෙනවා. මේ වගේ එක කප්ස් ෂේප්ස් විදිහේ බ්‍රාස් තියෙන. ඉතින් තමන්ට කැමති කවරේජ් එකක් මත ඒ බ්‍රාස් තෝරගන්නත් තමන්ට හැකියාව තියෙනවා. ඊළඟට ටිකක් අපි අඩුවෙන් අහන බ්‍රා ජාතියක් තමයි මේ ප්ලන්ජ් නෙක් බ්‍රා එකක් කියලා කියන්නේ. මෙන්න මේ ජාතිය බ්‍රා එක තමයි ප්ලන්ජ් නෙක් බ්‍රා එකක් කියලා කියන්නේ. විශේෂයෙන්ම අපි ගොඩක් ඩීප් නෙක් එකක් තියෙන ගවුම් අඳින වෙලාවල් තියෙනවා, බ්ලවුස් අඳින වෙලාවල් තියෙනවා. අන්න ඒ වෙලාවදී මෙන්න මේ වගේ ප්ලන්ජ් නෙක් බ්‍රා එකක් ඇඳීම ඉතාමත්ම වැදගත්. මොකද නැත්තම් අපි අඳින බ්‍රා එක අපි අඳින ඇඳුමෙන් පේන්න ගන්නවා. ඒක නිසා මේ වගේ ප්ලන්ජ් නෙක් බ්‍රා එකකුත් තමන්ගේ අල්මාරියේ තියාගන්න එක ටිකක් වැදගත් වෙනවා. ඩීප් නෙක් ඇඳුම් ඔයගොල්ලෝ නිතරම අඳිනවා නම්. ඊළඟට ගොඩක් දෙනෙක් නිතර අහලා තියෙන බ්‍රා එකක් තමයි මෙන්න මේ strapless බ්‍රා එක. සාමාන්‍යයෙන් අපි strapless dress එකක් අඳිනවා නම් strapless tops අඳිනවා නම්
සාමාන්‍යයෙන් bra එකේ පටිය පේනකොට ටිකක් කැතයි. ඉතින් ඒක නිසා ගොඩාක් හොඳයි strapless bras තියෙනවා. විශේෂයෙන්ම දැන් මෙතනදී බස්ට් එක අඩු කෙනෙක්ට නම් ඕනම strapless bra එකක් අඳින්න පුළුවන්. හැබැයි ගොඩක් බස්ට් එක වැඩියෙන් තියෙන අය මගෙන් ගොඩක් නිතරම අහන ප්‍රශ්නයක් ඇවිල්ලා කොහොමද අපි හොඳ strapless bra එකක් තෝරගන්නේ? මොකද ගොඩක් වෙලාවට bra එක වැටෙන්න බලනවා කියලා. ඉතින් ගොඩක් වෙලාවල් වලට මේ වගේ අයට හොඳ සුදුසු වෙන්නේ අර සිලිකෝන් නැත්නම් රබර් බෑන්ඩ් එකක් වටේ තියෙන strapless bras. මොකද එතකොට අපේ ඇඟ එක්ක ඒක හොඳට බදලා අල්ලන හින්දා bra එක වැටෙන්න නැත්නම් හැලෙන්න පාත් වෙන්න බලන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා ජිම් එකට යනවා නම් විශේෂයෙන්ම ජිම් නැත්නම් වර්ක්අවුට් කරන කෙනෙක් නම් ඒ අයටත් විශේෂිත වූ bra එකක් තියෙනවා. විශේෂයෙන්ම අපි සාමාන්‍යයෙන් අපි එදිනෙදා අඳින bra එකක් අපිට ඇඳලා ගිහිල්ලා වර්ක්අවුට් කරද්දී ගොඩක් වෙලාවල් වලට අපහසුතාවයන් වලට පත් වෙනවා. ඉතින් ඒ හින්දා හරි සපෝට් එකක් විශේෂයෙන්ම අපි වර්ක්අවුට් කරනකොට ගොඩාක් අපි හිට මෙහෙට වෙනවා. ඉතින් එතකොට ගොඩක් හොඳ සපෝට් එකක් අපේ බස්ට් එකට අවශ්‍යයි. ඒ නිසාම මෙන්න මේ වගේ ස්පෝර්ට් බ්‍රාස් තියෙනවා දැන් වෙලද ප්ලේ ගන්න වර්ක්අවුට් කරන ඔයාලා වෙනුවෙන්ම. අන්තිමට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ සිලිකන් pads. මේ සිලිකන් බ්‍රා pads ඔයගොල්ලන්ට දැන් eBay එකෙන් නැත්නම් දැන් ලංකාවේ හැමතැනින්ම ගන්න තියෙනවා. ඔයගොල්ලෝ backless dress එකක් strapless dress එකක් අඳිනවා නම් backless dress එකක් විශේෂයෙන්ම අඳිනවා නම් bra එකක් අඳින්න චුට්ටක් අමාරුයි. මොකද පිටිපස්සේ හොඳටම කපලා තියෙද්දි bra එකේ බෑන්ඩ් එක පේන හින්දා. ඉතින් ඒ හින්දා මෙන්න මේ වගේ සිලිකන් pads එකේන bras තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අන්න ඒ වගේ එකක් අඳින්න ඔයගොල්ලන්ගේ backless dresses අඳිනකොට. ඉතින් මේ bra හැම જાතියක්ම දැන් ලංකාවේ වෙළඳපොලේ විශේෂයෙන්ම අමන්තේ එකේ ඒකෙන් Triumph එකේ ඒ වගේ තැන්වල මිලදී ගන්න තියෙනවා. ඒකක Midnight Divas වගේ වෙළඳසැල් වල දැන් මේ bras ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඊට අමතරව සාමාන්‍යයෙන් වෙළඳපොලේ තියෙන සාමාන්‍යයෙන් හොඳ ප්‍රසිද්ධ ඇඟලුම් හල්වලට මේ bras ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකනත් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා ඒත් එකම ආසාවෙන් බලන්න ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.